Hi. Hi. Can you read? Yes. Yes. අකුරු පෙන්න. ආ හරි. කියවනකොට පෙන්නමු. අපි අද කියවන හැටි කියලා දෙන්න හදන්නේ. You know sounds of letter A B C. ඔයාලා දන්නවා A B C වල sound මොනවද කියලා. අපි කියලා දුන්නා නේ. What's the sound of letter A? Alligator. Sound? ඈ. සවුන්ඩ් එක ඈ. A එකේ සවුන්ඩ් එක ඈ. හරිද? එතකොට what's the sound of letter B? B එකේ සවුන්ඩ් එක මොකද්ද? B B ball. මොකද්ද සවුන්ඩ් එක? B B ball B ඈ ඈ alligator. ඈ A එකේ සවුන්ඩ් එක බ B එකේ සවුන්ඩ් එක. එතකොට මේක කියවන්න ඕම ඔය. කොහොමද මේක කියවන්නේ? ඈ B බ ඇබ් ඇබ් නේද? ඈ එකයි බ එකයි දෙක එකට තියෙනකොට අපි කියවන්නේ ඇබ්. එතකොට C එකේ සවුන්ඩ් එක මොකද්ද? ක ක ක C is for C is for cow. Cow. ක ක cow. C එකේ සවුන්ඩ් එක මොකද්ද එතකොට? මූ. C එකේ සවුන්ඩ් එක? C එකේ සවුන්ඩ් එක? ක. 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 හරි. C එකේ සවුන්ඩ් එක ක. ඔන්න අපි දැන් කියවන්න යන්නේ කැබ් කියන එක. ඔන්න බලමු අපි කොහොමද කියවන්නේ කියන්නේ. Let's see how we read. Okay. ක, you read. ක. ක ඇබ්. Cab. Cab. ක ඈ බ් cab. Cab. තේරුණාද කොහොමද ඒක ආවේ කියලා? Did you understand? Okay? Okay, now tell me again. Let's try it again. Sound of letter A. A එකේ sound එක ඈ. Sound of letter B. B එකේ sound එක බ. A and B together. A B එකට ඉන්නකොට ඈ බ ඇබ්. ඊට පස්සේ C එකේ sound of letter C. C එකේ sound එක ක. එතකොට C ඔන්න පුතේ චුට්ටක් C A B together. C A B එකට තියෙනකොට ක ඈ බ් cab. Okay? තේරුණාද? Understood? Yes. Yes, good girl. දැන් ඔයාලා දන්නවා කැබ් කියලා කියවන හැටි. Cab cab. A is for a a alligator. B is for ball b b ball. C is for cow k k cow.